හලෝ ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් මේ මගේ අලුත්ම චැනල් එක. මං අද තමා මේක හැදුවේ. ඔයාලා ඉතින් මං මේකට සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් මං මේකට දාන පළවෙනි වීඩියෝ එක තමා මේ The Baby in Yellow කියන ගේම් එකේ චැප්ටර් 4 එකේ Children's Care කියන ඇක්ට් එක. අපි ඒක ප්ලේ කරලා බලමු ගොඩ හොඳද කියලා. මේක ක්‍රිස්මස් වලට ආපු අප්ඩේට් එකක්. මේ තියෙන්නේ ගේම් එකේ නම. මේක ඔයාලට ඕන නම් Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. Welcome to Crown Childcare, nurturing growth every day. Start to shift day 2. ඔන්න මෙතනින් තමයි යාළුවේ ඉතින් ගේම් එක පටන් ගන්නෙ. දැන් අපිට තියෙන්නේ මෙන්න මේ කාඩ් එක අරගෙන මෙතනට දාන්න. දැම්මයින් පස්සේ ඩේ මොකද්ද පේන්නේ මේ ස්ටෝරි ටයිම් find the baby කියලා තියෙනවා. මෙන්න මේක ඇතුලේ තමා ඒ බබා මේ පොඩි එකා ඉන්න ඕනේ. මේ ඉන්නේ මේ ගේම් එකේ ඉන්න පොඩි එකා. මේ තමා මේකේ හොල්මන වෙන්නේ. Put him on the flower pillow. මේවා මේ මුව මේ මල් මලක තියලා මේ sit down, story එක කියවන්න කියලා තමා කියන්නේ. අන්න ඌ ගියා අතනට. ඒ ඉන්ට්‍රෙස්ටිං. ඕපන්. උඹ කොහෙද ඔය යන්නේ? හෙල්ප් බේබි. හොඳ වැඩේ උඹට ඔය අස්සේ රින්ගන්න ගියාට. Help baby. අඩෝ අඩෝ අඩෝ. ඒ මූ හැප්පුවා කියහන්කෝ මං. ඒ අඩෝ ඔහොම හිටපන්. ඒ ඔය බඩු ටික ගන්න එපා. අඩෝ අඩෝ මේ අම්මට උඩු. ඇයි බං මේ වැටුනේ? ඔයිල් දැම්මේ කවුද යකෝ මෙතන? ඔයිල් බෝතලේ ගැන. බිම දාන්න පුළුවන්. මට හිතෙන්නේ මුව තෙල් දාලා වට්ටන්න තියෙන්නේ. වරෙන් වරෙන් වරෙන්. දැන් වරෙන් කෙලින්ම. ආ දැක්කනේ වැඩ. වරෙන් මෙහෙ. ව ව ව ව ව ව හරියට හිටපන් මෝඩයා. Place the baby in elevator. මෙන්න මේ ඇතුලේ තියෙන මෙන්න මේ මැෂින් එකට දාන්න කියලා තමා කියන්නේ. උඹ උඹ මොකද්ද පෙන්නුවේ? මේක මේක මේක. යාළුවනේ මට ඔයාලට කියන්න තියෙනවා මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාගෙන යන්න පල්ලෙහින්. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරලා මට උදව්වකුත් දෙන්න. මොකද්ද බං ඒ කිව්වේ? මේක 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 වැරදි. මේක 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 මේක. ආයෙ දැක්කනේ වැඩ. අඩෝ අඩෝ අඩෝ. Perform the elevate. අඩෝ ඌට කරන්ට් එක වද්දනවා කියහම. කොහෙද ඔය යන්නේ? යාළුවනේ ඔයාලට PC එකක් තියෙනවා නම් ඕනනම් PC version එක හරි නැත්නම් මොබයිල් තියෙන කට්ටිය මොබයිල් වර්ෂන් එක හරි ගහන්න. අඩෝ අඩෝ මූ යකා වුණාද? උඩු උඩු මේ ඉන්නේ යාළුවෝ ඌ යකා වුණාම මේ ඉන්නේ මේ. He's ready. He's ready. Quickly, take him to Quickly reception. take him replace for process. Order labels, order labels කියලා තියෙන්නේ. ඒ මොකද්ද කියන්නේ? කියා කන්ලෝ. මොකද්ද යාළුවේ කරන්න තියෙන්නේ? අර කම්පියුටරේ මැසේජ් එකක් ආවා. යාළුවනේ මම මේ ගේම් එක ස්ටාර්ට් කරද්දී මුල ඉඳන් නෙමෙයි යාළුවේ ස්ටාර්ට් වෙලා තියෙන්නේ. ඩේ 2 එකේ ඉඳන්. Email. Children day press label. අර තියෙන්නේ යාළුවේ අර මේ. ලේබල් ගහන මැෂින් එක. මේ පොඩි එකාට ලේබල් එකක් ගහලා දැන් මේ කෙයා හච් එකට දාන්න තියෙන්නේ. නෑ ඒ අඩු වරේ ඔහොම දැම්මා. Another child sent out into the world. Into the world. Truly remarkable. අර අර බෝලයක් මේ සෙල්ලම් කරන්න තියෙන්නේ මෙතන. අම්මාට ශ්‍රී මොකද්ද කියන්නේ? Get vacuum cleaner from storage room. එළේ යාළුවේ ස්ටෝරේජ් රූම් එකෙන් මෙතනට ගියොත් ආපහු වැටේද? අඩෝ ඒක මාර වැඩක් කියපන්කෝ මෙතනට ගියාම දැන් වැටෙන්නේ නෑ. කමක් නෑ කමක් නෑ. මේ බඩු ටික ගමුකෝ. මේ ඇදලා ගනින් ටක් ගාලා. අර පොඩි එකාට පාඩු ඉන්න බෑ. ගේ හැඩි කරනවා. කමක් නෑ ඉතින් මේක මගේ ගෙදර නෙමෙයිනේ බං උගේ ගෙදරනේ. ඌ ඕන එකක් කරගත්ත ඉතින්. නෑ කට හඬ නම් ගණන් ගන්න එපා අවුලක් නෑ. ෆස්ට් වීඩියෝ එකනේ යාළුවෝ. මම ඊට කලින් YouTube channel එකක් කරා චම්මි SL කියලා. ඒ චැනල් එක යාළුවෝ නැති වුණා. ඒ නිසා තමයි ඉතින් මං ආපහු අලුත් එකක් පටන් ගත්තේ. ඒ චැනල් එක දන්න කට්ටියත් ඉන්නවා, දන්නේ නැති කට්ටියත් ඇති. Empty the vacuum cleaner. හා හරි යාළුවෝ ඔන්න ඉතින් සුද්ධ කරලා ඉවරයි. Empty. මෙතනට දාලා දැන් ඔය සුද්ධ වෙයි. දැන් අපිට මොකද්ද කියන්නේ? Report to the care hatch. Report to the care hatch කියලා තමයි යාළුවෝ පෙන්නන්නේ. Pick record. Play the record. Record එකක් ප්ලේ කරන්න තියෙන්නේ. මට යාළුවනේ සබ්ස්ක්‍රයිබර්ස් 53 පන්නන්න උදව්වක් දුන්නොත් මම ඔයාලට ටක් ගාලා මේ උදව් මේ ලයිව් එකක් එන්න බලන්න. සබ්ස්ක්‍රයිබ් 53 පන්නන්න මට හෙල්ප් එකක් දෙන්න. ඈ මේ මොකද්ද යාළුවනේ මේ? මොකද්ද මේ වෙන්නේ? අඩෝ අඩෝ. මේ මොකද්ද බං මේ වෙන්නේ? Open sheet. අඩෝ පොඩි එකෙක්. පොඩි එකෙක්. මේ අර අතන හිටපු එකාද? ආ take to bed. මේ මට හිතෙන්නේ අර ලේබල් එකකින් අර රෙද්දකින් ඔතලා තිබ්බේ මේ ඒ පොඩි එකා වෙන්න ඕන අනිවාර්යෙන්. යාළුවේ වීඩියෝ එක විනාඩි 7:41 විනාඩි 7 තප්පර 40 ගානක් රෙකෝඩ් වෙලායි තියෙන්නේ. අවුලක් නෑ මචං. ඔయిత වඩා කොහොම රෙකෝඩ් කරන්න ඕනනේ. බෙස්ට් ඉවෙන්ට් ස්ටේට්. අපි මේකෙන් යන් පඩි පෙළෙන් බහිද්දි වෙලා යනවනේ. මං මේ ගේම් එකට නම් හැබැයි ආසයි ටිකක්. මොකද මේකේ ග්‍රැෆික් ක්වොලිටිය හොඳට තියෙ ග්‍රැෆික් ක්වොලිටිය හොඳට තියෙනවා. වචන පැටලෙනවා යාළුවෝ. ඒක ස්ටිකර්. මං කිව්වේ යාළුවේ මේ පළවෙනි දවසේ මේක ගහලා මේ පේනවනේ මේ දෙවෙනි දවසේ එක තමයි මං ගහලා තියෙන්නේ අර. මට ඒ කියන්නේ එක දවසක් මේ මොන හරි වෙලා ගේම් එකේ කියන්නේ ඇරිලා ඇවිල්ලා තියෙන්නේ. එක දවසක් ඇරිලා. කෝල් එකක් යාළුවේ. බලමු ආන්සර් කරලා මොනවද කියන්නේ කියලා. Hi, it's Edward Snowden. ඊට පස්සේ Would you be able to send another sound, the one you sent didn't last very long. Very Thank you, bye. මොනවද බං ඔබ කිව්වේ? මට හිතෙන්නේ මේ ඒකේ ඇවිල්ලා ඇති මොනවා. Baby's request. මට හිතෙන්නේ කතා කරේ කෙල්ලෙන්ද කොල්ලෙන්ද කතා කරේ. කොල්ලටද යවන්න ඕනේ මේක. ඔව් වෙන්නේ නැති කොල්ලනේ කතා කරේ. හරි. Sleep see. Go home කියලා තමයි මචං ඔබ්ජෙක්ටිව් එක තියෙන්නේ. මේ තියෙන්නේ මේ ක්‍රවුන් චයිල්ඩ්. යාළුවෝ කොම්පියුටරේ පාස්වර්ඩ් එක මේ මෙතන තියෙන්නේ මේ. 1895 තමයි පාස්වර්ඩ් එක කොම්පියුටර්. අයියෝ ඒ ක්‍රවුච් එන්නේ. Your continued work helps us grow. We'll see you again tomorrow. හරි හරි ටුමාරෝ එනවා තමයි මං ටුමාරෝ එනවා වැඩට බය වෙන්න එපා මං ටුමාරෝ වැඩට එනවා යාළුවේ. හරි මචං ඉතින් එළම ඔන්න ඉතින් අදින් යාළුවේ වීඩියෝ එක ඉවරයි. මොකද මං මේ කෑල්ලෙන් කෑල්ල තමා ගේන්නේ. ඔන්න ඉතින් කොල්ලනේ වීඩියෝ එක ලයික් එකක් ගැම්මෙන් දාලා ගන්න. ඒ වගේම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැති අය ඉන්නවනම් සබ්ස්ක්‍රයිබ් පාරකුත් දාගෙන යන්න. එහෙනම් කොල්ලනේ අපි ගියා. බයි බයි.